ඔව් පොඩ්ඩකට නවතින්න. මේ වීඩියෝ එක ඔයාලා ක්‍රිකට් මැච් බලනවා නම් ඔයාලට ඔයාලා ක්‍රිකට් මැච් ලයිව් බලන්න ක්‍රමයක් හොයනවා නේද? සුප්‍රීම් එක පේන්නේ නෑ නේද? මං අද ඔයාලට සුපිරි ටිප් එකක් කියන්නම් මැච් එක ලයිව් බලන්න. හැබැයි ඩේටා ඕනේ මේකට, නෝමල් ඩේටා වෙබ්සයිට් එකකින් තමයි බලන්න ඕනේ. ඔයාට මේකට ඇඩ්ස් ප්ලේ වෙන්නේ නෑ, කිසිම දෙයක් වෙන්නේ නෑ. ඔයාට මේකට තියෙන්න ඕනේ මේ එකම දේ මේ Brave browser එක. මේ බ්‍රවුසර් එක ඕපන් කරලා මේ සර්ච් කරගන්න ක්‍රික් HD TV කියලා මේ සර්ච් කරගන්න. එතකොට මේ වගේ රිසල්ට් එක මේ ලෝගෝ එකත් එක්ක තියෙන මේ සයිට් එකට යන්න ඕනේ. ඒ සයිට් එකට ගියාට පස්සේ අද පෙන්වන මැච් ටික පෙන්වනවා. මෙතන ඔහොම දැන් ඇෆ්ගනිස්තාන් UAE match එක යනවා. මෙතන වොච් කියන එක ඔබන්න ඕනේ. මෙතනින් Star Sport HD හරි ඔයා කැමති එකක් දෙන්න, මං Star Sport එක දෙනවා. ඊට පස්සේ මේ විදිහට මෙතන මැච් එක පෙන්වනවා. මං කොපිරයිට් වදින හින්දා ඒක පෙන්වන්නේ නෑ. මෙතන අන්මියුට් ස්ට්‍රීම් කියන තැන එබුව ගමන් අනිවාර්ය ඔයාගේ අන්මියුට් එක මේ එක මේ අන්මියුට් වෙනවා. හැබැයි මේක Chrome එකෙන් කරන්න පුළුවන්, Chrome එකේ ads play වෙනවා. ඒ හින්දා මම රෙකමන්ඩ් කරන්නේ Brave browser එකෙන් කරන්න කියලා. මම මේක ෆෝන් එකෙන් කරන විදිය ඉක්මනටම අරන් එන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක්.